ආයිබෝවන් අද මම කතා කරන්න යන්නේ ෂෙයාර්ස් බයි කරන තව ස්ට්‍රැටජි එකක් ගැන. අපි ඒකට කියනවා පිරමීඩ් බයින් කියලා. පිරමීඩාකාර විදිහට අපේ ෂෙයාර්ස් ටික බයි කරනවා. සහ ඒත් එක්ක අපේ කොස්ට් එක ඩොලර් කොස්ට් අපි ඇවරේජ් කොස්ට් එක අපි ඒක අප් කරගන්නවා. දැන් ඔයගොල්ලෝ දැන් ඒ මොකද්ද කියලා. දැන් ඔයගොල්ලෝ ගොඩක් කට්ටිය කතා කරනවානේ දැන් ඇවරේජ් ඩවුන් කරන්න ෂෙයා එක පල්ලෙහාට යද්දි තව ෂෙයාර්ස් අරගෙන ඒක ඇවරේජ් අප් ඩවුන් කරගන්න කියන එක. දැන් මේ අහලා තියෙන එක එක්කනාගේ. ඒක නෙමෙයි මේ ඒකේ අනිත් පැත්ත. right? මම සාමාන්‍යයෙන් ඇවරේජ් ඩවුන් කරන එක්කෙනෙක් නෙමෙයි සාමාන්‍යයෙන්. දෙහිට ඇරෙන්නාම මම හුඟක් වෙලාවට මගේ ලොස් එක මගේ ෂෙයා එක වැරදුනා මම ලොස් එක ඇබ්සෝබ් කරගන්න. මේ ඇවරේජ් ඩවුන් එක නෙමෙයි ඇවරේජ් අප් කරන එක. right? දැන් අපි බලමු මොකද්ද මේ කියන්නේ සහ කොයි වෙලාවටද මේක ඇප්ලයි කරන්න පුළුවන්. සහ සමහර මම ගත්ත ප්‍රැක්ටිකල් එක්සාම්පල්ස් දෙක තුනක් එක්ක. දැන් ඔයා හිතන්න ඔයාට එක ෂෙයා එකක් තියෙනවා. රුපියල් 50ට ට්‍රේඩ් වෙන්නේ. ඔයා ෂෙයාර්ස් 25000ක් විතර ඔයාට ගන්න යනවා. තේරුණාද? ඔයා 25000ම එකපාර ගන්න නැතුව ඔයා රුපියල් ෂෙයාර්ස් 10000ක් ගන්නවා. right? 50 ගානේ 10000ක් ගන්නවා අරගෙන ඉන්නවා. මේ ෂෙයා එක අප් වෙන්න ගන්නවානේ. තේරුණාද? අප් වෙන්න ගද්දි විතරයි මේ වැඩේ කරන්නේ. තේරුණා? අප් වෙන්න ගද්දි විතරක් ඔයාලට තා ෆන්ඩ්ස් තියෙනවා නම් අපි ටික ටික අප් ගන්නවා. 7500ක් ගන්නවා, 5000ක් ගන්නවා, 2500ක් ගන්නවා. දැන් මේ අගය මෙහෙම වෙන්න ඕනේ. හැබැයි අපි කියන්නේ මූලික ගත්ත එකට වඩා ඊළඟ ගත්ත එක ටිකක් අඩු ඊට පස්සේ තව ටිකක් අඩු යන්නේ මේ විදිහට. කන්දක් විදිහට තමයි ෂෙයාර්ස් බයි කරන්නේ. අපි ඒකට කියනවා ඒක තමයි කියන්නේ මේ කියන්නේ at least 2 or 3 progressively small blocks කියන්නේ ඒකයි. progressively smaller කියන්නේ එන්න මේක අඩු කරගෙන යන විදිහට. දැන් මේකේ වාසිය තියෙන්නේ එකක් තමයි ඉස්සරම දාන එකේ රිස්ක් එක ඉනිෂියල් කැපිටල් එකේ රිස්ක් එක අඩු කරගන්නවා. මේක පල්ලෙහාට ගියොත් රිස්ක් එක අඩු වෙනවා සහ ඔපචුනිටි කොස්ට් එක දැන් ඔයාලා හිතන්න හුඟක් කට්ටිය බැංකුවෙන් ෂෙයාර්ස් අරන් දාලා නිකන් ඉන්නවනේ තාම යයි කියලා බලාගෙන සල්ලි ඔක්කොම දාලා right? ඉතින් අන්න ඒ වගේ ඔපචුනිටි කොස්ට් එක අපරාධයක් ඒක. ඒ කියන්නේ අපි භාගයක් දානවා. උඹ ගානේ භාගයකට අඩු ප්‍රමාණයක් ඔය දාලා අපි බලන් ඉන්න අපිට පොසිටිව් වුණ වෙලාවට තමයි ඉතින් සල්ලි ටික දාන්නේ. තේරුණාද? අන්න ඒ වගේ. දැන් බලන්න මේ උදාහරණේ මම 50 ගන්න 10000 ගානේ. කොස්ට් එක 50යි. ඊට පස්සේ ටිකක් අප් වුණාම මම හිතන 53 කියන්නේ තව 7500ක් ගන්නවා. දැන් මගේ ඇවරේජ් කොස්ට් එක ටික ටික අප් වෙනවනේ. ඊළඟ පාර 5000ක් ගන්න 58 ගානේ. තව අප් වෙනවා. දැන් මේ ෂෙයා එක අප් වෙනකොට තමයි ටික ටික ගන්නෙ. දැන් ඇයි ඔයාලා මයෙන් අහයි දැන් ඇයි මෙහෙම කරන්නේ ඇයි? අප් වෙන ෂෙයා එක තව ගන්නෙ ඇයි? දැන් ඔයාලට ඒක තමයි කියන්නේ අප් වෙන ෂෙයාර්ස් වල තමයි ගන්න ඕන. අපි අපේ විනර්ස්ලා ගෙන් උපරිම ප්‍රොෆිට් එක ගන්න ඕන. දැන් උගක් කට්ටි කරන වැරද්දක් තමයි ෂෙයා එක ඩවුන් වෙන්න තව ගන්නවා. එයාටගෙන ලොස් එක තව වැඩි කරගන්නවා. නැත්නම් පල්ලෙහාට යනකන් ඉඳලා හිතා ගන්න හරි මේක අප් වෙනකොට විකුණ ගන්න පුළුවන් වෙයිද කියලා අන්තිම බ්‍රේක් ඉවරනේ විකුණ ගන්න බලනවා. දැන් ඒක නෙමෙයි මේ අපි ඒකට කියන මම ඒක වෙනම කතන්දරයක් කියන්නේ ඒක අදාළ නැහැ මෙතන. මේ කියන්නේ අපේ විනර්ස් ලගෙන් උපරිම ප්‍රයෝජන ගන්න කොහොමද කියන එක. අපේ අප් වෙන ෂෙයා එකට අපි තව සල්ලි දාන්න ඕන. හරි. දැන් ඔයගොල්ලෝ අහයි දැන් සල්ලි දාන්න නැත්තම් මොකද කරන්න ඉතින්? එහෙමනම් කරන්න දෙයක් නැහැ. ඔක්කොම එකපාර දාලා හිර වෙලා නැති. ඒක කරන්න දෙයක් නැහැ. එහෙම නැත්තම් මූව් වෙන්නේ නැති වෙන ෂෙයා එකක් අරන් හරි අප් වෙන ෂෙයා එකේ ෂෙයාර්ස් ගන්න ඕන. දැන් මම එහෙම කරනවා. දැන් එකක් කරලා ඒක අප් වෙන්නේ නැත්තම් තව එකක් යනවා නම් අරක ටිකක් අඩු කරලා එක්ස්පෝස් එක අඩු කරලා අර සල්ලි අරකට දානවා. අප් වෙන ෂෙයා එකට. තේරුණාද? ඒකලා ඒකෙන් අපි උපරිම ප්‍රයෝජනය ගන්න ඕනේ. ඒක තමයි මේ පිරමිඩ් බයින් එකේ මූලික સિદ્ધාන්තය සංකල්පය. right? අපේ විනර්ස් ලගෙන් උපරිම ප්‍රයෝජනය ගන්න ඕනේ. ඒක එයාලට තව ෂෙයාර්ස් ගන්න ඕන. දැන් මේක තමයි රූල් ඔෆ් තම් කියන්නේ. දැන් මේක ට්‍රෙන්ඩ් එක ස්ටාර්ට් වෙච්ච වෙලාවට තමයි කරන්න ඕනේ. මේ නිකන් තීති කරන වැඩක් නෙමෙයි මේක. හරි? මේක අර මගේ ඩොලර් කොස්ට් ඇවරේජ් කතාවෙන් සම්පූර්ණයෙන් වෙනස්. හරි?
ඒ වීඩියෝ එක බලන්න ඒක වෙනස්. ඒක අපි කතා කරන්නේ මේ ෂෙයා අපිට ෂුවර් නැති වෙලාවට එහෙට මෙහෙට ස්විං වෙන වෙලාවට තමයි equal slots දාලා කරන්නේ. මේක නෙමෙයි. මේ අප් වෙන වෙලාවට ටික ටික අඩු වෙන විදියට. අනිත් එක more positives confirm. more positives confirm කියන්නේ දැන් ඔයගොල්ලෝ දැක්කම මම ඊයේ කතා කරපු අර මේ පහක් වීඩියෝ එකේ quarter 2 result එකේ මම කියන මම ඇලුමිනියම් results ආවට පස්සේ මම තව ගත්තා කියන එක. තේරුණාද? ඒ කියන්නේ අපි අර අප් වෙනවා මේක ෂුවර් දැන්. නේද? එතකොට අපි තව ෆන්ඩ්ස් මේකට දානවා. අනිත් එක තමයි when the sentiment is being built. දැන් sentiment එක කියන්නේ අපි මේක දැන් ඔන්න උදාහරණයක් ගන්න sunshine holding. දැන් මම මාස එකමාරකට පළවෙනි වීඩියෝ එක වෙන්නේ නැති මගේ. කතා කරද්දී කවුරුත් දන්නේ නැහැ කවුරුත් වැඩි කතා කරලත් නැහැ. දැන් ඔන්න ටික රිසර්ච් රිපෝට් එක දෙක එළියට එනවා. right? එක Facebook group වල එක්කන දෙන්න කතා වෙනවා. share price එක ටික අප් වෙනවා. right? එක හැඩතල වලට charts ඇඳෙනවා. right? technical charts. right? දැන් කුකුලා හඬලනවා. කුරුල්ලෝ කිචි ගන්නවා. දැන් ඉර පායන්ට යන්නේ. දැන් sentiment එක හැදෙනවා. එතකොට තව ටික ගන්න ඕන. තේරුණාද? right? අනිත් එක තමයි මේක මම කලින් කිව්ව එක not when moving down එකේ නෙමෙයි මේක මේ ෂෙයාර් එක පල්ලෙහාට යන කතාව නෙමෙයි කියන්නේ මේ අප් වෙනකොට කරන වැඩේ. අනිත් එක තමයි මම රූල් එකක් විදිහට මම කොච්චර දැන් හිතන්න 150ක් අප් වුණා කියලා 150ක් අප් වෙච්ච ෂෙයාර් එක මම ගන්නට යන්නේ. මම මූලික මම ගත්ත ගන්නට වඩා 120යි මම මැක්සිමම් යන්නේ. එතෙන්දි මම බයින් කරන එක නවත්තනවා. නැත්තම් වෙන්නේ අපේ ඇවරේජ් කොස්ට් එක උඩට ගිහිල්ලා අපි ප්‍රොෆිට් එක අඩු වෙනවා. එහෙම කරන්නේ නැහැ. රුපියල් 50 ෂෙයාර් එකන 120ක් කියන්නේ 60. 60ට ආවොත් මම නවත්තන බයි කරන එක. ඊට පස්සේ ප්‍රොෆිට් එක යන්න ඉඩ අරිනවා. තේරුණාද? මම හිතනවා මේ ඔයාලට අවබෝධයක් හම්බෙන්නේ නැති කියලා කොහොමද මේ පිරමිඩ් බයින් කරන්නේ කියලා. ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාලා අහන්න. අපි මේ වගේ තව වීඩියෝ එකකින් හම්බෙමු. බොහොම ස්තුතියි.